අද වීඩියෝ එකේ විනාඩි 2ක් විතර වගේ තමයි තියෙන්නේ. ඉතින් මේක ලස්සන මතකයක් නිසා මට හිතුණා මේ ටික හරි අප්ලෝඩ් කරන්න ඕන කියලා. ඉතින් අද අපිට ෂෝ එකක් තිබුණා. ආයෙත් කන්න මට නම් බෑ. ඇයි ඔක වැදි වැදලා ඕක කෑවොත් එහෙම ආයෙ බඩ පිරෙනවා මේ ඒ කියන්නේ මේ අර ඇඳුම තවත් දැන් නටන්න බෑ. මතක් කර ගැනීමක් පමණයි. ආ. ඒ සොසේජස් වල සුදු පාටයි අර. ඇයි ඔයා මේ ඕක අයින් කරනවද? බත් එක අයින් කරනවද? අපි අද ඇවිත් ඉන්නේ ෂෝ එකකට නටන්න. ඉතින් අපි මුලින්ම කෑම කෑවා. අපිට කෑම හම්බුණා. ඒවා කාලා දැන් අපි ලෑස්ති වෙන්න තමයි හදන්නේ. 5ට තමයි ෂෝ එක පටන් ගන්නෙ. ඉතින් කතක් ඩාන්ස් එකක් තමයි අපි කරන්නේ. මේ ඉන්නේ ඉතින් අපේ ටීම් එක. ඉතින් මම පොඩි වීඩියෝ ටිකක් ගත්තා ඉතින්. හරිම ආදරණීය මතකයන් නිසා මේවා. අපි දැන් ලෑස්ති වෙලා ඉවරයි. දැන් මේකප් කරන්න තමයි යන්න හදන්නේ. ඉතින් මේක පොඩිම පොඩි වීඩියෝ එකක්. ඉතින් මම මේකේ තියෙන ඩාන්ස් එක, ඒ කියන්නේ අපි නටපු වීඩියෝ එක මට මේකට අප්ලෝඩ් කරන්න බැහැ මොකද කොපිරයිට් වදිනවා. ඒක නිසා මම ඔයාලට මගේ ෆේස්බුක් පේජ් එකේ ලින්ක් එක දාන්නම් පහළින්. ඒකෙන් ගිහිල්ලා ඔයගොල්ලන්ට අපේ ඩාන්ස් එක බලන්න පුළුවන්.